සුරෙකුම් කටයුතු කියන්නේ ශ්‍රමය වැය කිරීමක්. නමුත් රටේ ශ්‍රමිකයන් සම්බන්ධ සංඛ්‍යා ලේඛනවල ඒ ගැන කිසිවක් වාර්තා වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ශ්‍රම බලකාය සමාජිකයන් ලෙස පිළිගන්නේ සම්මත සහ නිතිපතා ආදායම උපයන ශ්‍රමිකයන් පමණයි. නිවස තුල වැඩියෙන්ම වැඩ කරන කාන්තාවන් බලවත් අසාධාරණයට ලක් වෙනවා. දශක ගණනාවක් කාන්තා අයිතීන් මෙන්ම ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය වෙනුවෙන් කටයුතු කරන කාන්තාව සහ මාධ්‍ය සාමූහිකය ප්‍රත්‍යක්ෂ දත්ත පදනම් කර ගනිමින් කාන්තා ශ්‍රමය, එහි වටිනාකම, ගේදොර වැඩ කටයුතුවලදී ඔවුන් ලබා දෙන ශ්‍රමදායකත්වය ඉස්මතු කරමින් සුරැකුම් සේවා ශ්‍රී ලංකාවේ ශ්‍රම බලකා සමීක්ෂණවලට ඇතුළත් කිරීමේ වැදගත්කම පෙන්වා දීමට තීරණය කළා. මේ සමීක්ෂණය රටේ දිස්ත්‍රික්ක 6ක් වෙත අපිව රැගෙන ගියා. අද අපි ඉන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ කෙනෙකු මුණ ගැහෙන්න යන ගමන්. අපිව බලාපොරොත්තුෙන් ඉන්නවා ඇති. ඇය ගැහැණු ළමයින් තිදෙනෙකුගේ මවක්. බාලයට අවුරුද්දක් විතර ඇති. තිරුච්චෙල්වි ඉරපායන්නත් ගොඩාක් කලින් අවදි වෙනවා. දවසම ගෙවිලා යනවා වැඩත් එක්කම. ඉඳ ගන්නවත් වෙලාවක් නැහැ. හැම දෙයක්ම කරන්නේ තමන්ගේ පවුල රැක බලා ගන්න. මේක සුරැකුම් කටයුත්තක්. ගේදොර සුරැකුම් කටයුතු වලට මිලක් නැහැ. ඒ නිසාම වැටුප් නොලබන සුරැකුම් වැඩ ලෙස හඳුන්වනවා. දුෂ්කර තත්ත්වයන් යටතේ වුණත් සුරැකුම් වැඩ මගහරින්න බෑ. ඒ ගැන වඩාත් සැලකිලිමත් විය යුතුයි. වැටුප් රහිත සුරැකුම් කටයුතු කියන්නේ නිවසක කරන පවුලේ කරන ඒ කටයුතු සමාන විදිහට මේ එක හා සමානව කාන්තාවන් හා පිරිමින් අතර විදිලා යන්නේ නැහැ. එහෙම වෙන්නේ හුඟක් අවස්ථාවලදී එහෙම වෙන්නේ සමාජ ආකල්ප තියෙනවා. දැන් ඒ ආකල්ප මේ ස්ත්‍රී පුරුෂ සමාජ භාවය මත පදනම් වුණ ආකල්ප කියන්නේ ඒ අනුව මේ කාන්තාවන් උපන් දා ඉඳන්ම ගැහැණු ළමයි ගැහැණු දරුවෙක් වෙලා ඉපදුනාම ඉපදෙන්නෙම උයන්නයි පිහින්නයි ළමයි බලා ගන්නයි ළමයි හදන්නයි වැඩිහිටියන් බලා ගන්නයි ඒක අර මේ උපන් දා ඉඳන්ම තියෙන දෙයක් කියලා පිරිමි දරුවන් ඉපදුනාම ඒක ඒගොල්ලන්ට එහෙම දෙයක් නැහැ කියලා. අසාමාන්‍ය ලෙස බෙදී තියෙන වගකීම් අද 21 වෙනි සතවර්ෂයේදී ඒක ඇත්තටම ප්‍රායෝගික නැහැ. ඇත්තටම අසාධාරණයි. කාන්තාව සහ මාධ්‍ය සාමූහිකය, සමාජ විද්‍යාඥයින්, ආර්ථික විශේෂඥයින් සහ දිස්ත්‍රික්කවල හවුල්කාර සංවිධාන සමග සහයෝගීව ශ්‍රී ලංකාවේ වැටුප් නොලබන සුරැකුම් වැඩවල පුළුල් අධ්‍යයනය සිදු කළේ අසමානතාවය පිටු දැකීමේ අරමුණු කොටගෙනය. මෙය වැටුප් නොලබන සුරැකුම් කටයුතු මැන බැලීමට ගන්නා උත්සාහයක්, ප්‍රත්‍යක්ෂ කිරීමක්. එක් පවුලක තොරතුරු රැස් කර ගැනීම සඳහා අපි ප්‍රශ්නාවලියක් භාවිතා කළා. ඉන්පසු අපි දිනපොතක් භාවිතා කරමින් දිනපතා සතිපතා සිදු කරන සුරැකුම් කටයුතු සවිස්තරාත්මකව දිනපොතක සටහන් කළා. ඒ කාලවකවානුවල වැඩ කටයුතුවල ස්වභාවය ග්‍රහණය කර ගැනීම සඳහා දිනපොත් 2ක සටහන් කළා. අපිට මේක වැදගත් වෙන්නේ විශේෂයෙන්ම කාන්තාවන්ගේ ශ්‍රමය සම්බන්ධව විවිධ ප්‍රවාද තියෙනවා. ඒ ඔක්කොම ප්‍රවාද ඇත්තටම තියෙන්නේ ඍණාත්මක ප්‍රවාද. ඒ කියන්නේ අපේ රටේ මේ නිෂ්පාදනයට රටේ තියෙන සේවාවන් වලට වැඩි දායකත්වයක් නැති විත්‍ය තමයි මේ ප්‍රවාද වලින් කියවෙන්නේ. ඉතින් මේ ප්‍රවාද ඇත්තටම ඊටාම අහිංසක ප්‍රවාද නෙමෙයි. ඊටාම ගැඹුරු ප්‍රවාද. ඒ ප්‍රවාද නිසා කාන්තාවන් කවුද, කාන්තාවන්ගේ ශ්‍රමය කුමක්ද, කාන්තාවන්ගේ තියෙන අයිතිවාසිකම් කුමක්ද, මේ හැම එකම මේ ප්‍රවාද නිසා එයාට යම්කිසි ඍණාත්මක බලපෑමක් ඇති වෙනවා. බාහිර තැනක ගිහිල්ලා පඩියකට රැකියාව නොකලත් එයා ගෙදර කරනවා කිසියම් සේවාවක්. ඒ සේවාව කිරීම නිසා ඒ ගෙදරට මිලදී ගන්න සිදුවෙනා වූ සේවාවන් ඇයගේ සේවාවන් නිසා නැති වෙනවා. ඒ කියන්නේ අය රාජ්‍යයේ නැත්නම් මුළු අපේ සමාජයේ තියෙන සංවර්ධනයට අවශ්‍ය ශ්‍රමදායකත්වය තමයි අය දක්වන්නේ. ඉතින් ඒක අපිට ස්ටැටිස්ටික්ස් වල පේන්නේ නැහැ. ඉතින් මේ තේරුම් ගන්න තමයි අපිට මේ අධ්‍යයනයක අවශ්‍යතාවය තියෙන්නේ. படிச்சுட்டு ஏதாவது ஒரு ஜாப் செய்யுங்கிற எண்ணத்தில் தான் நாங்கள் படித்தேன். படிப்புன்னா 10 மட்டும் படிச்சுட்டு வீட்டில் சரி நம்மளோட வீட்லேயும் கஷ்டம். நாங்கள் 5 பேர், அம்மா கொஞ்சம் சோமில்லாதவங்க. அவங்க சொன்னால் அவங்களுக்கு வந்து ஹார்ட் அட்டாக் மாதிரி இருந்திருந்தாக்கில் மலையத்தில் வேலை செஞ்ச வாக்கில் வீட்டுக்கு கொண்டு வந்துடுவாங்க. பார்த்துக்க ஆள் இல்லை. 7 மணி பஸ்க்கு பெரிய மக போயிடுவாங்க. 2வது 7:30 ஸ்கூலில் விடணும். அதுக்கு பிறகு தான் நான் கொண்டு போய் கிரச்சில் விட்டுட்டு 8 மணிக்கு இடையில நான் வேலைக்கு போவேன். சமாளிக்க இயலாது என்னால். அதனால தான் நான் மலையகத்துக்கு வேலைக்குதே போனேன். வேலைக்கு போகிற நோக்கம் வீட்டில் உள்ளவங்களுக்கு விருப்பம் இல்லை. ஸ்டேட்டில் வேலை செய்கிறது வீட்டில் உள்ளவங்களுக்கு அறவே விருப்பம் இல்லை. என்னோட எதிர்பார்ப்பில் தான் நான் போனேன்.
வேலை செஞ்சால் இப்போ கொஞ்சம் இந்த மாதிரி பின்னுக்கு நன்மைகள் இருக்கும் தானே பிள்ளைகளுக்கு. நம்மளுக்கு இல்லாட்டி பிள்ளைகளுக்கு ஒரு நன்மை இருக்கும் தானே. ஈடிஎஃப் அதெல்லாம் பிடிக்கிறாங்க, பிள்ளைகளுக்கு தேவைப்படும் தானே பிற்காலத்துக்குன்னு சொல்லி தான் வேலைக்கு போனேன். பிள்ளைகள் வந்து இப்போ நான் அது வந்து சேலரியில் பிடிச்சி வந்துடும். கிரேச்சுக்கு போடுற பாபாவுக்கு 1770 ரூபான்னு பிடி போட்டுரும். இப்போ கொஞ்ச நாளாக வேலைக்கு போய் நான் பிரித்து பிள்ளைகளை பார்த்துக்க ஆள் இல்லை. பிள்ளைகளை கிரேச்சியும் மூடி ஸ்கூல் போக நேரம் பாபாக்கிட்ட விட்டுட்டு தான் வேலைக்கு போனேன். ஸ்கூல் தொடங்கின பிறகு யாரும் இல்லை விட்டுட்டு போகிறதுக்கு. நான் இருந்து தான் பாபாவை பார்த்துட்டு இருந்தேன். ஹஸ்பண்ட் வந்து கொஞ்சம் ட்ரிங்க்ஸ் பண்ணுவார். ஆனால் சரியான கஷ்டம். வெளியில் வேலை வந்து சரியான கஷ்டம். அவர் நெஞ்சு ஒருத்தர் இருக்கு அவருக்கு. அவர் வந்து கிளினிக் பேஷண்ட் ஒன்று தான். கஷ்டப்பட்டு வேலைலாம் எதுவும் செய்ய இல்லாத அவருக்கு பெருசாக. வீட்டு வேலைக்கு உதவிக்கு யாரும் அப்படி இல்லைங்க சார். அப்படி உதவி செய்யணுமா இருந்தால் அவங்களுக்கு நம்ம ஏதாவது உதவி செய்கிற மாதிரி இருக்கணும். அங்கே ஒன்று காசு கொடுக்கணும், ஏதாவது உதவி செய்கிற மாதிரி நமக்கு அந்த நிலைமையில நான் இல்லை. ඊළඟ ස්ථානයට යන අතරතුර තිරුචෙල්විගේ කතාවෙන් මතුවන යථාර්ථයන් දෙකක් අපි ආවර්ජනය කළා. Care work is really important because it provides the foundation, the structure for which, quote unquote, productive work takes place. If you didn't have somebody that cooked your meals, that washed your clothes, that, looked after children and looked after the elderly and so on, much of life, much of public life couldn't function. So, care work really is sort of, people call it the reproductive sector. And it's really what reproduces life on a daily basis, as well as, of course, reproduces life, But there wouldn't be, if there's no care sector, if there's no unpaid sector, there's no possibility of a labor force as well. තෝරාගත් පුද්ගලින් 61 දෙනෙකු සමග විශේෂ සම්මුඛ සාකච්ඡාවන් පවත්වා 840 දෙනෙකු සමග ප්‍රශ්නාවලීන් සහ දිනපොත් පසු විපරම් කළා. සුජානි විවාහ වෙන්න තීරණය කරනකොට උසස් පෙළ විභාගය සමත් වෙලා වැඩි කලක් නැහැ. උසස් අධ්‍යාපනය අතරතුර විවාහ වීමට ගත් තීරණය ගැන ඇය අදටත් පසුතැවිලි වෙනවා. නමුත් ලබාගත් අධ්‍යාපනය ඇය ප්‍රයෝජනයට ගත්තා. සමෘද්ධි කමිටුවේ සභාපති වශයෙන් ගමේ ප්‍රජාවට සේවයක් සපයන අතර සුළු මුදලක් උපයා ගන්නත් ඇය සමත් වුණා. පොඩි කාලේ හොඳට ඉගෙනගෙන ටීචර් කෙනෙක් වෙන්න ආසාවක් තිබ්බේ. ඒ ඔක්කොම ඉතින් දැන් බොඳ වෙලා දැන් නෑ මුකුත්. පැය 24ම වැඩ තමයි අර උදේ නැගිටපෙලේ ඉඳන් ඉන්නට නිකන් ඉඳ ගන්නවත් වෙලාවක් නෑ නිදහසේ. මට හිතෙනවා සමහර වෙලාවට ගෙදර වැඩට අපිට ලැබෙන රිස්පෙක්ට් එක මදිද කියලාත් හිතෙනවා. අපි තනියම මේවා කරගෙන ඉද්දි උදව්වක් හම්බුණා නම් තව හොඳයි කියලා හැම වෙලාවෙම හිතෙනවා. අපේ කෙනා මේ කැමති නෑ දූවිලි ගා ගන්න, කුණු ගා ගන්න කැමති නෑ. ඉතින් තරහේ මං තනියෙන් අර වීවුර කරගගෙන ඇවිල්ලා ඇදලා දාගෙන ඒව කරගන්නේ ඔක්කොම. ඊට පස්සේ හැබැයි හවස අයිස්ක්‍රීම් එකක් හරි ගෙනල්ලා දෙනවා. මගේ දුවට මම කියන්නේ මම වගේ ගෙදරකට කොටු වෙලා ඉන්නේ නැතුව ඉගෙනගෙන හොඳ රස්සාවක් කරලා සමාජයට ගිහිල්ලා රෙස්පෙක්ට් එක හොඳ විදිහකට ජීවත් වෙන්න ඕනේ. අමීනවුම්ම ජීවත් වෙන්නේ මඩකලපුවේ. වසර ගණනාවක් ප්‍රචණ්ඩ ජනවාර්ගික ගැටුම් වලට මැදිව සිටි ඇගේ ප්‍රජාව සාමාන්‍ය ජීවිතයකට හැඩ ගැහිමින් ඉන්නවා. සිය සැමියාගේ මාළු වෙළඳාමෙන් ලැබෙන මුදල ළමයින්ගේ අධ්‍යාපන කටයුතු කරගෙන යාමට ප්‍රමාණවත් නැති නිසා ඇය පවුලේ උරුමයෙන් අයිති ඉඩමක ගොවිතැන් කරන්න පටන් ගත්තා. නිවසේ සිට ඉඩමට බස් රථයෙන් යාමට පැයක් ගතවන අතර වැඩ ගොඩ ගැසුණත් ඇයට කිසි කෙනෙකුගේ උදව්වක් නැතුව තනිවම කරගෙන යන්න සිදු වුණා. அதில் நான் வந்து காடு வெட்டி குடில் கட்டி வேலி கட்டி பயிர் செஞ்சு கொண்டிருக்கிறேன். நான் இதில் மரவள்ளி கொஞ்சம் போட்டேன், மரவள்ளி போட்டிருக்கேன், மற்ற கஜு கொஞ்சம் போட்டிருக்கேன், பைத்தை, வெண்டி, கத்தரி, கொச்சி, சோளம் கொஞ்சம், மற்ற அந்த அவரை வகைகள் ஒரு 5-6 தானியங்கள் அது போட்டிருக்கேன். நான் குடிக்கிற தண்ணி எடுத்தால் மற்ற பாவனைக்கு கொடுக்கறது கஷ்டமாக போயிட்டு எனக்கு. அதால் நானே மடு கொண்டு வெட்டி தண்ணி எடுத்தேன். மற்றது நான் 2 நாள் 3 நாளைக்கு பிறகு போகக்குள்ளே காய்கறி கிடைக்கும். அந்த காய்கறிகளை பிச்சுட்டு போவேன். பிச்சுட்டு போனால் என் ஹஸ்பண்ட் மீன் வியாபாரம் பண்ணுறவர்.
அந்த மீன் வியாபாரம் பண்ணி லைனில் போய்த்துட்டேன். நான் இங்கேருந்து போகிறவங்களே அவர் போய்த்துட்டாருன்னு சொன்னால் நான் அந்த பக்கத்து கிராமத்துக்குள்ளே உள்ள மனுஷர்களுக்கு நான் கொடுப்பேன். One of the things I found really striking in the research, especially when we were asking women to describe their everyday, was that women of different ages also needed some time for leisure to relax. And unlike men, where it's publicly okay, it's okay in the home that men can be in public space for their leisure or relaxing in a kind of everyday sense. It could be hanging out at the tea shop, it could be going to play football, it could be going to read the newspapers. That was seen as okay. For women, there is no such kind of acceptance in an everyday sense. But women did find that time for themselves, and that was really striking for me. For example, one of the women we spoke to, it was late at night when she went to kind of wipe down her cow, and she would sit and talk to her cow about her day, and she said that was very relaxing for her. Or early morning she would wake up and listen to the radio while she prepared the food to be sold that day. That was her time of relaxing. And another woman said she went for classes to Colombo. She has 2 kids. She does all the kind of caring work in her home. Then she gets on a bus in the night and she goes for classes on the weekend. And after her class at 5, she would go to the nearby beauty parlor and she would get a head massage, cut her hair, whatever. And that was her time for herself. But she has to leave her home and her community to another place, to Colombo, to be able to even have that space and not be questioned about it or not be judged for it. දරුණු අස්ථි ආබාධයකින් පෙළෙන තම පුතාගේ සුරැකුම් කටයුතු කරන සන්ධ්‍යාට ආතතියෙන් මිදීමේ අවශ්‍යතාවය තදින්ම දැනෙන්නට වුණා. ගෙදර වැඩම කරලා ළමයාගේ වැඩම කරලා පීඩනයට පත් වෙනකොට අපේ මනසට නිදහසක් වෙන්නේ. ඒකට තමයි මම මල් හදන්නේ. මල් හදලා මලක් අත ගාලා මලකට සාත්තුවක් කරලා අමතර දෙයක් කරාම අර පොඩ්ඩක් අපේ පීඩනය අඩු වෙලා යනවා. වීල් එකක් හයර් කරනවා අපි ඉස්කෝලේට. ඒකේ එනවා 6:00ට. ඉස්කෝලේ ඇරුණාට පස්සේ වීල් චෙයාර් එකේ ගේනවා ගේට් එක ගාවට. එතනින් එන වීල් එකක් නවත්තගෙන තමයි අපි ගෙදර එන්නේ. ඒ ගෙදර ඇවිල්ලා පුතාව නාවලා ඔක්කොම කරලා කැම ටික දීලා එතනින් එහාට එයාගේ පොත්වල වැඩ තියෙනවා. මම පාන්දර 4ට මෙහෙන් දරුවා වෙද මහත්තයා ගාවට ගෙනියන්නේ. ගෙනියලා එයාට බෙහෙත් අරගෙන ඒවා කරගෙන ආපහු දරුවා අරගෙන එන්නේ. ඒ ආපු දා ඉඳන් එයාගේ තියෙනවා ගොඩක් වැඩ කටයුතු කරන්න. අවසර තියෙන යට ලොකු වැඩ කොටසක් තෙල් තවන්න තියෙනවා, තෙල් සාත්තු තියෙනවා. ඒවත් කන්නින් ගමන් ගෙදරට වැඩක් කරගෙන පැයක්වත් නිකන් ඉන්නවා කියන්නේ ඒක හරි අමාරුයි. කටුනායක ප්‍රදේශයේ පිහිටි මලර්ගේ නිවසට අපව කැඳවාගෙන යන විට පුදුමයට පත් කරවමින් අවට නිවෙස්වල දොරවල් අගුළු දමා තිබෙනු දක්නට ලැබුණා. එම ලයින් කාමර කුලියට ගෙන තිබුණේ ඇඟලුම් සේවකීන්. බොහෝ විට කාන්තාවන් විසින්. එම කාන්තාවන් වෙනත් කාන්තාවන් සමග හෝ තම සහකරුවන් සහ දරුවන් සමග එහි පදිංචි වෙලා හිටියේ. මීට වසර 5කට පෙර මලර් රැකියාවක් සොයාගෙන මඩකලපුවේ සිට දුර ගෙවා කටුනායකට පැමිණියා. රැකියාවේ නිරත වූ ඇඟලුම් කම්හලින් ළමා සුරැකුම් කටයුතු සඳහා පිටුවහලක් නොලැබීමෙන් ඇය කලකිරීමට පත් වුණා. නමුත් තම පවුල ජීවත් කරවීම සඳහා ඇය කම්හලේ තව දුරටත් රැඳී සිටියා. බාල පුතා ඉපදුන විට ළමා සුරැකුම් කටයුතු වලට උදව් කිරීමට කිසිවෙකුත් නොසිටි නිසා රැකියාවෙන් ඉවත් වීම හැර ඇයට වෙනත් විකල්පයක් තිබුණේ නැහැ. அவங்கள மாதிரி நம்ம தனியே இல்லையே அப்படியெல்லாம்னு நான் யோசிச்சிருப்பேன். நம்ம தனியாக இருந்தால் நம்மளும் போயிட்டு வரலாம் தானே, நினச்ச மாதிரி போகலாம், எல்லா இடத்துக்கும் வரலாம். சில பேர் வந்து தனியாக இருக்கிறாங்க. அவங்களுக்கு சுதந்திரமாய் வாழ்க்கை, இப்போ தனியாக போய் வரலாம், வேலை செய்யலாம். இப்போ நமக்கு அப்படி இல்லை. நம்ம கடைக்கு போகிறதா இருந்தாலும் பிள்ளைகளை கூட்டிக்கிட்டு போகணும். சில நேரம் எனக்கு வேலை கூட வந்தால் சில நேரம் ஏசுறதுன்னு தான் நான் சொல்லுவேன் எனக்கு ஹஸ்பண்டுக்கிட்ட. ஐயோ உங்களை மாதிரி நானும் வேலைக்கு போய் இரண்டாயிரம் லேசி, நானும் வேலைக்கு போய் சம்பளம் எடுத்துக்கொண்டு தரேன், நீங்கள் என்ன மாதிரி ஒரு நாள் நின்று பாருங்கள் இந்த வீட்டில் என்ன நடக்குதுண்டு அப்படியெல்லாம் சொல்லி சண்டை பிடிக்கிறது தான். So we are 52% as women, we are 52% of the population, but we're also 56% of the voter base, right? But how much of what happens in our lives or
in terms of like care work or the things that women do, is like the decisions that are made around these around our lives, how much of that is being made by a very patriarchal system is something I think that we need to question. For women in politics, for instance, you still have to be the good politician, but you have to be, in order to be the good politician, as a woman, you have to be the good mother and the good wife. Whereas men aren't held to that same standard. Nobody comes in for a political meeting. No man goes into a political meeting and is asked, who is looking after your children today? But to every woman, we will ask, who is looking after your child today? Or how did you manage it? Or is your husband happy with your choice to be in politics? So whether it's kind of clothing we're talking about, travel, education, about health, access to health, all of these decisions are decisions that women need to be making for themselves, about themselves. But most often than not, they're made in the political space by predominantly men. පර්යේෂණ හා දැනුවත් කිරීම යන දෙකම ඇතුළත් වූ මෙම වැඩසටහන කොවිඩ්-19 වසංගතයේ පැතිරීමත් පසුව රට අගුළු දැමීමත් නිසා ඒවාට අනුවර්තනය වීමට සිදු වුණා. මෙම කාලවකවානුව තුළ සුරැකුම් වැඩවල යෙදීමේදී කාන්තාවන් අධික පීඩනයට පත් වුණා. ගෘහස්ත ප්‍රචණ්ඩත්වය වැඩිපුර වාර්තා වුණා. එක් දිස්ත්‍රික්කවල අපගේ පර්යේෂණ හවුල්කරුවන් සම්බන්ධ කර ගනිමින් වසංගත කාල සීමාවේදී සුරැකුම් වැඩ හා සම්බන්ධ විශේෂිත අභියෝග සහ ගැටලු පිළිබඳව සමාජ මාධ්‍ය හරහා සාකච්ඡාවට පැවැත්වුවා. ග්‍රාමීය සහ වතුකරයේ ජනතාව, යුද්ධයෙන් පීඩාවට පත් ප්‍රජාව, ඇඟලුම් සේවිකාවන්, ආබාධිත පුද්ගලයන් යන අය සමග මෙම මාර්ගගත සංවාද පැවැත්වුණා. සිය පවුල තුළ කතිකාවක් ඇති කිරීමේ අරමුණින් ළමයින් සඳහා චිත්‍ර තරඟයක් පැවැත්වීමේ අදහස අපි ඉදිරිපත් කළා. ඒ තුලින් සුරැකුම් වැඩවල වැදගත්කම සහ වටිනාකම පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙනු ඇතැයි අපි බලාපොරොත්තු වුණා. ඊට කලින් අවුරුද්දේ තමයි අපේ අම්මා මේ පිච්චුනේ. පිච්චිලා ඉස්පිරිතාලෙට අරන් යන්න උනා මට අපේ අම්මව. ඊට පස්සේ දවසේ මට ඉස්කෝලේ යන්න ඕන වුණා. දැන් ඉස්කෝලේ යන්න බලද්දි මට දැන් වෙනද තියෙන දැන් කෑම නැහැ. එතකොට අයන් කරපු යුනිෆෝම් එකවත් නැහැ. මොකක්වත් තිබ්බේ නැහැ ඒ අවස්ථාවේදී. මොකද අපේ අම්මනේ ඔක්කොම කරන්නේ. දැකලා පුරුදු වෙලාද හින්දා දන්නේ. සාමාන්‍යයෙන් දැක්කට අපි ඒක ගැන මොකක් හරි ඇක්ෂන් එකක්වත් මොකක්වත් ගන්නෑ. ඉතින් මට කියන්න තියෙන යාළුවන්ට ගැන දැනුවත් වෙන්න. එතකොට ඒගොල්ලන්ගේ යාළුවන්ට දැනුවත් කළා සාමාන්‍ය වෙනසක් ඇති කරන්න කියලා. චිත්‍ර තරඟයෙන් අනතුරුව ප්‍රදර්ශනයක්ද පවත්වනු ලැබුවා. තරඟයට ඇතුළත් වීම සම්බන්ධ අපට ලැබුණ බොහෝ දුරකථන සංවාද අතර චිත්‍ර ගුරුවරයෙකු සමග කළ සංවාදයක් මට මතකයි. ඔහුට අවශ්‍ය වූයේ වැටුප් නොලබන සුරැකුම් වැඩ යනු කුමක්ද යන්න වඩාත් හොඳින් අවබෝධ කරගෙන තම සිසුන්ට ඒ පිළිබඳව පැහැදිලි කිරීමටයි. ඔවුන් ඉදිරිපත් කළ බොහෝ චිත්‍ර තුලින් මෙම අවබෝධය පිළිබිඹු වෙනවා ඔබට දකින්නට පුළුවන්. In 2017, the Department of Census and Statistics came out with the first ever time use survey. And this is really important for a lot of reasons. If that time use survey had not been done, I wouldn't have been able to tell you that 85% or more than 85% of the work, unpaid work, is done by females because we didn't know. But while you're doing your main activity, so say your main activity is cooking, you might also be babysitting. You might be looking up, keeping an eye on your child. And I think time use analysts call this supervisory care. So there is a lot of supervisory care that is done. And the thing about supervisory care is that it restricts you from doing lots of other things. So it needs to be measured. So the Women and Media Collective did a time use survey where they attempted to capture better these simultaneous activities that people are involved in. So they asked the question in a different way. They gave people actually a set of activities that they could be doing, as well as they had, some possibility for people to mention other activities as well. And they gave them time slots, and they just asked people, did they do this activity during this time slot? So if I were to pick a single number for the value of the average unpaid work that's done by the average woman, it's about 1,000 rupees per day. And if we work this out as a percentage of per capita GDP, that's about 50%
of GDP, of per capita GDP. There's actually 4 sectors or actors that are involved in the production of care. One is families, the other is community, third is markets, and the fourth is the state. So if we want to reduce the amount of unpaid work that's been done within the family, these other sectors have to step up. I think there needs to be a conscious effort to have services for care work. What I mean specifically would be daycare centers, drop-in centers for example, for people with disabilities during the day, so that the women who are caring for them also can then study, can go out for other work, can be employed, etc. Practical support like for the elderly, services for the elderly, so that the care work, the state also takes responsibility to provide those services and provide support for women who are doing that services, that service, that work in the home. දැන් හුඟක් වෙලාවට අපි බලුවතින් විශ්වවිද්‍යාලයේ පුහුණු ලැබුවා හෝ වෙනින් ක්ෂේත්‍රයක පුහුණුකම් ලැබලා කියමුකෝ අපි ඒකාන්තාව රැකියාවක් කරන්න පටන් ගන්නවා. නමුත් ඒකාන්තාවට දරුවෙක් ලැබුණාම පළමුවම එයා හිතන්නේ ඒ රැකියාවෙන් අස් වෙන්න ඕනේ කියලා. මොකද ළමයා බලා ගන්න කවුරුත් නැහැ. අපි මං හිතන්නේ අවධානය යොමු කරන්න ඕනේ කොහොමද මේ කාන්තාවන්ට තමන්ට වැටුපක් ලබා ගන්න පුළුවන් රැකියාවකට යන්න ඉඩ හදන්න කියලා. ඉතින් මේ දරුවන් බලා ගන්න ක්‍රේෂ් කියනවා, මොන්ටිසෝරි කියනවා, චයිල්ඩ් කෙයාර් සෙන්ටර් කියනවා, right? එතකොට ඒවා වල ප්‍රමිතීන් තියෙන්න ඕනේ. ඒවා තිබෙන ඒ වගේම ඒ කාන්තාව එක්ක එයාගේ ගෙදර ළඟ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා වැඩ කරන ස්ථානය ළඟ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ වැඩ කරන ස්ථානයේම වෙන්න පුළුවන්. මෙවැනි සේවාවන් පහසුකම් ලංකාවේ අවශ්‍ය තරමට තියෙනවා. ඇත්තටම අවශ්‍ය තරමට නැහැ. අපි බැලුවොතින් රජයේ මට්ටමේ වුණත් ප්‍රාදේශීය මට්ටමින් හෝ මේ පළාත් මට්ටමින් හෝ එහෙම නැත්නම් නගර සභාවල බැලුවාම යම් කියන්නේ ප්‍රයත්නයක් තියෙනවා මේවා කර දිය යුතුයි කියලා. නමුත් ඒ සඳහා ආයෝජනය කරන බජට් එකකින් දෙන සල්ලි හරිම ටිකයි. මෙම සමීක්ෂණය අප සියල්ලන්ටම ඉගෙනීමට නවමානයක් එකතු වුණා. වැටුප් නොලබන සුරැකුම් වැඩවල ස්වභාවය සහ ප්‍රතිවිපාක පිළිබඳව අප වඩාත් දැනුවත් වුණා. ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවයට එය බාධාවක් බව අපිට පැහැදිලි වුණා. එය ආර්ථික මෙන්ම සමාජීය නිකුතුවක්. අපි පුද්ගලයා මත පැටවෙන සුරැකුම් වැඩ ප්‍රමාණාත්මකව අඩු කළ යුතුයි. තවද එය ගෘහය, ප්‍රජාව, පෞද්ගලික සහ පොදු ක්ෂේත්‍රය තුළ බෙදා හැරිය යුතුයි. කාන්තාවන්ට වඩා හොඳ ස්වාධිපත්‍යයක් ලබා ගැනීමට අවශ්‍යම කරන වෙනස මෙයයි.